මේ පැත්තේ ඉන්නවද බයිසිකලේ කන්ට්‍රෝල් උස් උස් යන කොල්ලෝ? දැන් මේ නැති බොහෝ පැතිවල ඉන්නවා එහෙම. මේ සමහරක් එහෙම හාමුදුරුවනේ වීඩියෝ කරනවා ඒවා. මේවා මේ සෙල්ලම් නෙමෙයි මෙතන. මේ අම්මා තාත්තා මාස ගණන් එක එක කුසේ හොයාගෙන දහදුක් විඳලා හදපු දරුවෝ. පුදුම විදිහට පොඩි උන් පෙති බොනවා හාමුදුරුවනේ. පුදුම විදිහට. මේ කොහාටද බණ කියන්නේ? කොහෙ නිවනක්ද? පොඩි උන් අම්මට තාත්තට තෝ කියන කතා කරන්නේ. දහය පන්තියේ ගෑනු ළමයි. මං ඉස්කෝලේ කියන්නේ හාමුදුරුවනේ අර සිල්ල පාට වතුර බෝතල් වල දාගෙන ඇවිල්ලා අරක්කු බොනවා. දහය පන්ති ගෑනු ළමයි. කොල්ලෝ ඉස්කෝලේ ගිහිල්ලා හාමුදුරුවනේ ටොයිලට් එකේ බීඩි ගොඩ උරනවා. මේ අපේ ළමයි පිටතට මේ ලොකු මිනිස්සු නෙමෙයි. මේ අපේ දරුවෝ. එළිය සමාජයේ පුදුම විදිහට ඕ ලෙවල් ලියපු ගමන්.